ලෙඩක් තියෙනවා කිව්වේ. ලෙඩේට දාවේ. ලෙඩේට ආවේ. ඔයාගේ මේ මිල්කේ සීනි බලපු රිපෝට් එක තියෙනවද? නේද? සීනි තියෙනවද? බලමු. එහෙම තමයි අම්මා. 9යි. Oh my God. සීනි අඩුයි. මොනවද දෙන්නේ දැන් මට එතකොට? ඔයා සීනි මේ සීනි උරන මේ වෙක්ක බොන්න ඕනේ මේව. හරි, දැන් අපි ඔයාගේ මේ අත බලමුකෝ. නෑ, ඒකේ මුකුත් නෑ. මේ තියෙන්නේ මෙතන මේකේ. මෙතන. මේ නහරේ පැනලා. What? ඔව්, මේ නහරේ පැනලා. මම මෙතනින් තියාගන්න. ඒ නහරේ නහරේ කන්න එපා නහරේ. නහරේ පැනලා. දැන් මේ අපි මේකට බෙහෙත් කරන්න ඕනේ. කටු ගහන්න එපා අම්මෝ, ඩොක්ටර් කටු නම් ගහන්න එපා අයියෝ. හරි හරි. කටු ගහන්න නෑ. ඊළඟ ඉඳ ඉඳන්නේ. ජීවිත ගන්නවා. හොඳේ. දැන් හරි සිහිය නෑලු. සිහිය නෑ හොඳේ. සිහිය නෑ. සිහිය නැති කරලා කරන්නේ. මම යන්නේ. ඊළඟට මොකක්ද ඔයාට කරන්න ඕනේ? ලංකාවේ අංක එකේ ප්‍රවෘත්ති විකාශය පැවතිය ඇත කියන හරි. ප්‍රධාන ප්‍රවෘත්ති විකාශක සමගින් මම මధుශාන්ත සිංහ. මම ශ්‍රීනි නදීශා මහත්මයා අපට අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය. හරි, ඔතන සිහාවලු. සිහාවලු. දැන් ඔයාගේ මොකද්ද? අම්මෝ. ඇයි? නෑ. මේක මේක කරනවා හොඳේ. ඊට පස්සේ මේව මේ කෝලේ මේක කරනවා හොඳේ. මම ඊට පස්සේ ඉන්න පොඩ්ඩක් වගේ වැඩක් තියෙනවා. දැන් මං පුළුන් ටික දාන්නම් හොඳේ. කොහෙද මේ පුළුන් ටික? මේ තියෙන්නේ. මේ පුළුන් ටික දාන්න. මෙහෙම පුළුන් ටික දාලා ඔයා දැන් ටිකක් වෙලා ඉන්න ඕනේ හොඳේ. කියන්න එපා. මම මේ මගේ වැඩ ටිකක් කරා. රිපෝට් එක. ඔව්, මේ රිපෝට් එකක් තියෙනවා තව ගන්න. ඔව්. එතනට යන පාර මේ මෙහෙම ඇදලා ඔයාට පෙන්නන්න ඕනේ. එතකොට ඩොක්ටර් මේ සීනි බලන්න ඕනේද ගිහිල්ලා? සීනි ඔයාගේ ලේ කොච්චර තියෙනවද කියලා බලන්න ඕනේ. ඒකත් බලලම සීනි එකක් බලන්න එතන ඉන්න. කොහෙන්ද බලන්නේ? මේ මම ඔයාලට පාර පෙන්නන්නම්. මේ අපේ තැන තමයි මේ මෙහෙම රවුමක් තියෙන්නේ. ඔව්. ඊට පස්සේ සීනි එකට රුපියල් 100යි. ලේ එකට 50. හොඳේ. 150යි. ඔව් නෑ, 5යි 5යි. රුපියල් 5යි ලේ තියෙනවද බලන්න. සීනි බලන්න 100. මෙන්න මේ පාර තමයි ඒක තියෙන්නේ. දකුණට දාන්න තියෙන්නේ නේද? කෙළින්ම ගිහලා දකුණට දාන්න ඕන. මේ වමයි දකුණයි දෙකක් තියෙන එකේ දකුණට දාලා තමයි යන්නේ. කවද්ද මං රිපෝට් එක ගේන්න ඕනේ? පෙන්නන්න ඕනේ කවද්ද රිපෝට් එක? මේක ඔයා දාන්න ඕනේ මෙන්න මේ දවසට. ආනන්ද නාහිමියන් වෙත මේ තියෙන්නේ 5 හොඳේ. සඳහන් වූ නිලවරණය ඔක්තෝබර් පහ. ඔව්, 25 වෙනිදා පැවැත්වුණේ මේ මාසේ 5. විහාරයේ මංගල උපෝසථාගාරයේ. කීයට දෙන්න ඕනේ? පාර්ශ්වයේ නියෝජ්‍ය ලේඛනාධිකාරිවරය එතන මේ අරින්නේ ආනන්ද හිමියන් පාන්දර 5ට වහන්නේ? පාර්ශ්වයේ වහන්නේ. සඳහා අභිනවයෙන් තේරුම්ගත් වූ උන්වහන්සේ වෙත ශ්‍රී සන්නාස පත්‍රය හවස? පිරිනැන්වීමේ මහෝත්සවය මහනුවර ඓතිහාසික රෑ 4. මඟුල්පඩුවේදී සාම්ප්‍රදානුකූලව පැවැත්වුණේ ජනාධිපති අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන්. හවස 6. රෑ 2ට. පාන්දර 2ට එනවා. පාන්දර 5ට පටන් ගන්න පාන්දර 2ට වහනවා. ඒගොල්ලෝ කඩේම යාළුවන්ට පහසුකම් යන්න මෙහෙ තියෙනවා යාළුවන්ට. පාර්ශ්වයේ අනුනායක ධුරය සඳහා වූ ඔයාට ඒගොල්ලන්ට ඕන වෙලාවක යන්න හැකි පාන්දර 2 කලින්. ගිහලා රිපෝට් එක අරගෙන ඔක්තෝබර් 5 අරන් එන්න ඕනේ නේද? මා විසින් ප්‍රකාශයට පත් කරමි. ඊට පස්සේ ආයෙ දාලා පටු ගහනවා. ඒ තැනට යන්න ඕනේ හෙට. අපකාරක මහා සංඝ සභාවේ සමානච්ඡන්දයෙන් අනේ හෙට නෙමෙයි. ඒ තැනට මේ මේ යන්න. ඒ තැනට 5ට යන්නකෝ. ඒ තැනට 5ට ගිහින් ආයේ සති දෙකක් ගිහින් එන්නකෝ. ඒ කියන්නේ ඔක්තෝබර් 5 එන්න එපා. අනුනායක ධුරය සඳහා වූ ඔයා ඔක්තෝබර් 5 එතනට ගිහින් සති දෙකක් ගිහින් එන්න හොඳේ. හරි දැන් මේකත් අරන් ඔයා යන්න ඉස්සන් කරා. මේ සම්බුද්ධ ශාසනයේ සුරක්ෂිත කිරීමේ මේක ආයෙ යන්න. Uh-oh. දෙන්න ඒක දෙන්න. කියන බව මේ වෙලාවේ ගිහි පැවිදි පොඩ්ඩක් අස් කර ගන්න ඕනේ. ආ. ව්‍යවස්ථාවෙන් පිහිටවල දාන්න. සති දෙකකුත් ගියා. සමාන ලෙසම බව මොවුන් සති දෙකකුත් ගියා. මං අරයට කිව්වා සති දෙකක් ගිහින් එන්න කියලා. ඒ ශිෂ්ටාචාරය තුළ අපේ අනන්‍යතාවයක් අපිට තියෙනවා. අම්මෝ ඩොක්ටර් ආව කරනවා. රිපෝට් එක. අපේ ජනතාවගේ පුද සත්කාරය පිළිබඳ ලෝකයේ ඇගයුම් ඒක අපේ සංචාර කර්මාන්ත ඉතාමත් වැදගත්. මේ තියෙන්නේ තනු මේ සංචාර කර්මාන්තයේ ප්‍රමුඛතාවයන් නෙවෙයි. වෙන දේවල් වලට වෙන 9යි. 9යි. ඔව් සීනි තියෙන්නෙත් 9යි. සීනි අඩු වෙලා ලේත් අඩු වෙලා. අයියෝ. දැන් මොකද්ද අපි කරන්නේ? ලේ ටිකක් දාන්න එහෙනම්. ලේ දාන්න බෑ. ඇත්තටම දඬ සංග්‍රහයේ සම්පූර්ණ දැන් හරි මම දැන් ගිහින් මොකක් හරි කරන්න. අපිට මේ ජොලි සතෙක් ඕන නම් ජොලි සතෙක් අරන් එන්න. කන්ටේනර් වලින් කුඩු නිෂ්පාදනය සහ අමුද්‍රව්‍ය නූතනව මේ ගිරිපතාගෙන් ඔයාට ලේ ගන්න පුළුවන්. මෙයාගේ තියෙන පිරිසිදු ගොඩක් ඕන ගොඩක් හොඳ ලේ. මැජික් බලයක්ද එයාට? මේ ලේ මෙයාට මේ අයියෝ. දෙනවා. ඊ. ලේ දෙනවා. එයාට ලේ දෙනවා. මොකද මැජික් බලයක් තියනවද එයාට? ඔව්. එයාට ලේ දෙන්න පුළුවන්. මේකට ගොදුරු වෙලා තිබෙනවා. You. You. ජෙල් සතා. ඒ ජෙල් සතාට රිදෙයි. අයියෝ රිදෙයි. අයියෝ එයා. මේක අයියෝ. එන්න එන්න. අයියෝ ජෙල් සතා තව ලේ ඕන මෙයාට. මම මේ ලේ ටික කැඹු කරමින් බල බල හිටියේ. එන්න එන්න. අයියෝ. වැටෙනවා. උට ඉන්න බෑලු. ජෙල් සතා. ලේ නෑලු උට. නෑ නෑ එයාට මැජික් බලයක් තියෙනවා නේ වවන්න පුළුවන්. මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී හරි තව චුට්ටයි ජෙල් සතා. ආශිර්වාද ලබා ගත්තා. දවසේ පුවත. හරි හරි ඉවරයි. ජෙල් සතා. මේ මෙයත් එක්ක චුට්ටක් තේරා කරන්න ඔයා. මෙයාව කොහෙන්ද ඩොක්ටර් ගත්තේ? මෙයාව ගත්තේ මම පොළක් තිබ්බ ඉස්කෝලේ එකේ එකෙක්. විඳින්නට මඟ විවර කරගත් තරුණ පිරිසක් ගැනයි මේ කතාව. එතන මෙයා කොහෙන්ද ලේ දෙන්නේ? මෙයාට මැජික් බලයක් තියෙනවා. ඕ. ජීවිතේ ගන්න මේක රබර් නේ ඩොක්ටර්. අපි ඕනෑම කෙනෙකුට එයාගේ ඇඟ වටේට රබර් තියෙනවා. මේ මොනවද මේ ඇදෙන්නේ මේ? මේ එයාගේ ඇඟේ කොටස් ටිකක් අනේ. අයියෝ. එයාට රිදෙනවා නේ. එයාගේ ඒවට දෙන්න එපා. එයාට රිදෙනවා. අයියෝ. මෙච්චර මොනවද නෙමෙයි දෙන්නත් එක්ක තියෙන්නේ. ඒක අපි ඉන්න එක්කෙනෙක් නේ. තව ලේ ටිකක් මේ නැට්ටද? කෝ ඌගේ ඇස් දෙක? ඒ ඌගේ ඇස් දෙක හංගන් ඉන්නේ අස්සේ. අස්සේ. එයාට ඇස් බැලුවොත් පේනවා ඒකයි. එයා කටත් හංගන් ඉන්නේ. නහය විතරයි එළියේ තියෙන්නේ. කෝ අපිට ජෙල් සතාගේ තෙරක් කරමු. එහා වෙන්න එපා නේ. ආ ආ. එතකොට ලේ එනවද? ඔව්. ඒ රංගවලදී ලේ එනවා. හී ඔච්චර විදාන දෙයක් නෑ ඒකේ. එයාගේ ඇඟේ ජරාව නෑ.. මේ ටික යවා ගන්න තියෙන්නේ. මෙයාව අල්ලන්න ඔන්න පුළුවන්. පුළුවන් අල්ලගන්න. කැඩෙයි. හරි ඇල්ලුවා. ඇල්ලුවා. හරි. දැන් ඔයා මට දැන් මං දන්නේ එහෙම නෑ. නෙමෙයි නිකන් අයියෝ ඔහොම නෙමෙයි. ඔය මොකද්ද කරන්නේ යාගේ? මෙහෙම කරන්න ඕන. කැඩෙයි. ආ හා හා කැඩෙයි දන්නේ. හැම තැනටම ගහන්න ඒක. මේ මෙතනින් කැඩෙන්න ඉන්නේ මේක. නෑ නෑ අයියෝ ඒ සතාගේ නැට්ටෙන් අදින්න එපා. මේක ඇඟිල්ල මේ එයාගේ නැට්ටේ තියෙන ගැටේ ඇඟිල්ලට දාන් එයාගේ මාගේ අතට දාන්න බලන්න. ඔන්න. ආ. අල්ලගන්න අදුරක් ඔයාව දෙන්න සතා. ආ ආ ආ යේයි මම ඉක්මනට අල්ලගත්තා. ඔයාට ගොඩක් වෙලා ගියා. ඔව්නේ. ඔයාට පැයයි මිනිත්තු 10ක් ගිහින් මට පැයයි මිනිත්තු 5යි ගිහින් තියෙන්නේ. අයියෝ මේ මේවා තමයි මරු මේ. අයියෝ මොකද්ද කරන්නේ? මෙයා මේ සතාට රිද්දනවා. එහෙම මරු. අයියෝ දෙන්නකෝ. අයියෝ. ඒ කූරු මරු. අනේ චූටි බබෝ. තේරෙන්නේ නැද්ද? ඒ ඇදෙනවා කූරු. ඒ මේ සතා රිදෙයි මේ සතා. අයියෝ අයියෝ පයින් වල යන්න හදනවා සතා. අයියෝ එපා සතාට රිදෙනවා. සතාට රිදෙනවා. අනේ සතාට රිදෙනවා. ඔන්න සතා ඔයාලා ළඟට එන යන්නේ. අයියෝ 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 අනේ ඔයාලා අනේ අනේ ඔයාට සිහිනක් කරනවා. ඔන්න ඔයාලා ළඟට එන්න යන ඉතින් සතා. ඉතින් සතා. ගියාවද? ඔව්. දෙලි සතා දෙලි සතා. බයි යාළුවනේ..